Garu niyojya kathanayakathumani mulimma api ahannata kemathi mema pasku prahare sidune kawadada kiyana eka. Pasku prahare sidune 2019 April 21 wenida. Etakota ape raja Garu Mahinda Rajapaksha mathumage raja bara deela giilla tiyenne 2015 Januari 8 wenida paradila. Ena avurudu 4 mara 30. Me avurudu 4 mara 30 මේ රටේ සම්පූර්ණ ආණ්ඩු ක්‍රමය ආණ්ඩු කරේ මේ සියල්ල කරේ පොලිසිය බාරව හිටියේ ඩිෆෙන්ස් එක බාරව හිටියේ ආරක්ෂාව බාරව හිටියේ මේ රජේ නෙවෙයි ඔබතුමන්ලාගේ රජය. එතකොට මේක සිද්ධිය සිද්ධ වුණේ ඔබතුමන්ගාගේ රජේ කාලය තුලදී. එතකොට අද හෙලිදරව් වෙනවා මේ කාලය තුල විවිධ ඉන්ටෙලිජන්ස් රිපෝට් තිබුණා වලක්වා ගත යුතු තිබුණු දේවල් තිබුණා එකිනෙකා බෝලේ පාස් කරනවා. Ina meka deng eka para tama api petta tahara wala mako api da baga gima bara den hada niko. Bala ko ganda beri wecheken. Sampurne ma meka da baga kian done betuman lagi andu kian eka mulim ma kian no tona mako da urdu hatara mara kpala ne kari mem pase tama meka sidduni. Ida pase den digin diga tama men adu pili banda wasa men adu e wartamana tatu e pili banda waka tu prakasa kara min sitino. Garu niyojya kathanayakathumani sielu denama dannawa punema aparadayak sambandhayen neetiya kriyaathmaka kirimeedi piyawara rashiyak thibenawa rajayekata minissunwa paare gihilla tamun mekata waga kiyanna one kiyala balahatkarayen athulta dala hira danduwam damime hakiyawak naha silaachara anduwaka constitution eke vyavasthave kiyala thiyena kohomada meka wennata ona kiyana eka ena labena paminili saha anikut siyalla vimarshane kirima sandaha tamai polisiyata hakiyave e vimarshane karata passe e vimarshane labena toraturu udruta prakasha siyalla neethipathuma weta laba dennata ona etoda e neethipathuma weta laba dunnata passe garu niyojya kathanayaka thumani neethipathuma tamai teerane karanne kaatada nadu danne kavada rajaye sakshikaruwaku karaganne kavada nidahas karanne nadu noda කියන එක එතුමා තමයි තීරණය කරන්නේ. අපිට කරන්න බෑනේ අපි වාඩි වෙලා ඒක තීරණය කරන්නේ නැහැ. දෙවෙන්න ඒ මොන වගේ නඩුද උන්ට දාන්නේ? මොන වගේ චෝදනාද උන් ඉදිරිපත් කරන්නේ? චෝදනා පත්‍රය කවුද හදන්නේ? ඒ සියල්ල කරන්නේ නීතිපතිතුමා. දැන් නීතිපතිතුමා කරන දේවල් සම්බන්ධයෙන් රජයට කිසිම සම්බන්ධයක් නැහැ. ඒක තනිකරම ස්වාධීන ආයතනයක්, ස්වාධීන පුද්ගලෙක්. ඒ සඳහා සම්පූර්ණ ක්‍රියාපටිපාටියම නීතියෙන් ලබා දීලා තියෙනවා. Ayo kak mata ketia ganda tona, da pereda, da biasa tieni, da haswetchen, adu pili bando apri kino, kau da hidupun iti patuma, me api patker pun iti patuma ne be, e chodana kara kare, e chodana patre hedwe, mono chodana da unta virudo dan ne kine kau kuma sirene kare, hitapu, wisra magia, niti pati, da pudel libere mahat matuma ge, nirikshene yada te, e tuma gana ne dang kio kio hiti, te tuma da apun adu enta mai me ni da asker latin. ඒවට අපේ සම්බන්ධයක් නැහැ. ඒ නීතිපතිතුමාව පත් කරෙත් ඔබතුමන්ලාගේ ආණ්ඩුවෙන්මයි. ඊළඟට ශ්‍රේෂ්ඨ ජේෂ්ඨතම නීතිඥතුමාව, ඒ කියන්නේ සොලිසිටර් ජෙනරල් වරයාව පත් කරලා තියෙනවා. ඒකෝනේ සම්පූර්ණයෙන්ම අපි ක්‍රියා කරලා තියෙන්නේ නීත්‍යානුකූලව ව්‍යවස්ථානුකූලව. තේ අනුව තමයි මේ කටයුතු කරලා ඒක විසඳලා තියෙන්නේ. අපි එකක් මතක තියාගන්න ඕන. මුලින් කියපු ආකාරයට Eka eka pudgalayo kavuru unath kamanne taratira monawaruwath kiyone araya athulta ganna kiwoma apita ganna ba eya eliyata danna kiwota apita karannat ba ekena neethiyen wedapiliwala thiyena e wedapiliwala kriyaathmaka karannata ona na vimarshana karala thiyena udruta nidipattumaata denawa nidipattumaata thirney karanna ba kavuru athulta yanna one kavuru eliyata enna one kiyana eka thirney karannata ona me rate adhikaranaya ස්වාධීන අධිකරණ පද්ධතියක් අපිට තිබෙන විශාලතම බලයක් එක් අපි ඒක ආරක්ෂා කරගන්නට උන උඩ බලාගෙන කෑ ගහ කෙල ගහන්න එපා කියලා අපි දිගින් දිගටම කියනවා දැන් ඊයේ කියෙව්වා ඔබතුමා මේ ගරු කතානායකතුමා අපේ පනතක සමහර දේවල් 3-2ක් සහ රෙෆරන්ඩම් එකක් අවශ්‍යයි කියලා තීරණය කරා ඉතින් අපිට පාලනය කරන්න පුළුවන් නම් එහෙම කරන්න පුළුවන්ද අධිකරණයේ විවිධ නඩු තීන්දුව රාශියක් දෙනවා. ඒවායින් සමහර නඩු තීන්දුව වලින් නිදහස් කරනවා නම් අන්තිම වරදිකාරය කරනවා. ඉතින් ඒකෙන් තෝරාගත්තු නඩු කීපයක් අරගෙන අධිකරණයේ අපිට ඕන විදිහට නඩු තීන්දුව දෙනවයි කියන එක සම්පූර්ණයෙන්ම අසාධාරණ සත්‍ය ප්‍රකාශයක්. උදාහරණයක් හැටියට ඊයේ මෙම අධිකරණයේදී ගරු
කතානායකතුමා ප්‍රකාශ කරා අපේ පනතක විවිධ වගන්ති ව්‍යවස්ථානුකූල නැහැ කියලා ශ්‍රේෂ්ඨාධිකරණය ප්‍රකාශ කළා තිබුණා. දැන් පෙරේදා අපි දන්නවා අපේ අවුට මේ කලම්බු සර්කියුල හයිවේ එක නවත්තලා තහනම් දියෝගයක් දීලා තියෙනවා. ගිය සතියේ අධ්‍යාපන අමාත්‍යංශය විසින් අවුරුදු ගානකට පස්සේ ගුරුවරු 200,000ක් පත් කිරීම සඳහා කරන ලද මේ පොලිස් මේ දැන්වීම පිළිබඳව නවත්තලා තහනම් නියෝගයක් දීලා තියෙනවා. ඉතින් ඒ අරුණාමද අපි දැක්කා අසත් ශාලි මහත්මයාගේ නඩුවේදී වගේ වුණ නිදහස් කරා. ඉතින් ওই නඩු තීන්දුව එක එක විදිහට දෙනවා. ඒ පිළිබඳව රජයට පාලනයක් නැහැ. ඒක තමයි ජන රජයක තියෙන ව්‍යවස්ථාවේ වෙනස්කම. විධායකය ව්‍යවස්ථාදායකය සහ අධිකරණය එකිනෙකට වෙනස් විදිහට තමයි ක්‍රියා කරන්නේ. ඉතින් ඒක තමයි එකෙන් බලාපොරොත්තු වෙන්නේ. එම නිසා අපි කියන්නට කැමති විශේෂයෙන්ම විපක්ෂයට උඩ බලාගෙන කෙල ගහන්නට එපා. අධිකරණය විවේචනය කරනකොට එක ජන රජයේ විවේචනය කරනකොට කරුණු මත ඔප්පු කළ හැකි කරුණු මත ඇත්ත මත විවේචනය කරන්න. කවුරුත් විවේචනයට භාජනය නොවෙනවා කියලා කියන්න බෑ. නමුත් නිර්දය ලෙස බොරු කරුණු මත අසත්‍ය කරුණු මත අධිකරණයේ අභිමානය නැති කරන ආකාරයේ කරුණු ඉදිරිපත් කිරීම ඔබටත් අපිටත් සියලු දෙනාටමත් සුදුසු නැහැ කියන එක තමයි මම අධිකරණ අමතිවරයා වශයෙන් කියන්නට ඕන. දැන් අපි විශේෂයෙන්ම සඳහන් කරන්නට ඕන මෙම පාස්කු ප්‍රහාරය සිදු වුණාට පස්සේ විවිධ අවස්ථාවලදී විවිධ කතා විවිධ විදියට ඉදිරිපත් කරනවා. ඒකෙන් උත්සාහ කරන්නේ මේ රට තුල නීතිය ක්‍රියාත්මක වීමේ ක්‍රියාපටිපාටිය පිළිබඳව විශාල සැකයක්. විශාල සැකයක් ඇති කරලා මිනිස්සු තුල තිබෙන විශ්වාසය කඩා බිඳ දමන. විශේෂයෙන්ම දිගින් දිගටම කිව්වා අද මම අහගෙන විපක්ෂය තමයි දිගටම ඉල්ලුවේ තවත් ආයු පුද්ගල ක්‍රියාකාරීන් රාශියක් එක්ක පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් වාර්තා වෙලුම් 28ක තියෙන වාර්තා ඇයි ඉදිරිපත් කරන්නේ නැත්තේ ඇයි ඒක හංගගෙන ඉන්නේ කියලා. ඒකට හිටපු නීතිපතිතුමා ඒ සාක්ෂි සටහන්ේම මහ ජනතාවට ලබා දීම එතරම් සුදුසු නැහැ කියලා එතුමාගේ මතය ප්‍රකාශ කරලා තිබුණා. නමුත් ඒ මතය පැත්තකට ගියාට පස්සේ මේකේ හංගගෙන ඉන්නවා මේකේ නැති දේවල් පෙන්වන්න හදනවා මේකේ අපිට විදුද්ව චෝදනා තියෙනවායි කියලා එන අසත්‍ය ප්‍රකාශ රාශියක් ඉදිරිපත් කරා. අපි දැන් ඒක සම්පූර්ණයෙන්ම ඊයේ කතානායකතුමාට බාර දීලා තියෙනවා. ඕන එකක් අරගෙන බලන්න. බලලා ඒකේ මොන හරි හංගලා තියෙනවා. අපේ කාට හරි විරුද්ධව සාක්ෂි තියෙනවා හංගගෙන අපි ආරක්ෂා කරන්න උත්සාහ කරලා තියෙනවද කියන එක කල්පනා කරලා බලන්න. දැන් ඒක ඉදිරිපත් කරාට පස්සේ අපේ විපක්ෂයේ ප්‍රධාන සංවිධායකතුමා අද කියනවා දැන් වැඩක් නැල්ලු. ඇයි වැඩක් නැත්තේ? අපි එක දෙයක් මතක තියාගන්න ඕනේ ගරු නියෝජ්‍ය සභාපතිතුමනි. අපේ මේ උත්තරීතර සභාවේ මන්ත්‍රීවරුන්ට වගකීමක් ලබා දීලා තියෙනවා භාෂණයේ නිදහස වරප්‍රසාද. හැබැයි ඒව ලබා දීලා තියෙන කටට එන බොරු කියන්න නෙවෙයි, අසත්‍ය ප්‍රකාශ කරන්න නෙවෙයි, මිනිස්සුන් අවුස්සන්න නෙවෙයි, වරප්‍රසාද වලට මුවා වෙලා ඕන්ට ඒක ලබා දීලා තියෙන්නේ යුක්තිය හා සාධාරණ තිෂ්ඨ කිරීම සඳහා ඉංග්‍රීසියෙන් කියනවා පබ්ලික් ඉන්ට්‍රෙස්ට්, මහ ජනතාවගේ අවශ්‍යතාවට යොදා ගන්නට. එහෙම නැතුව Tamanට හිතන දේ බොරු කියලා මේකට මුවා වෙලා ඉන්න එක මේ වරප්‍රසාද වලට කරන අන්තිම නිගාවක්. විපක්ෂයෙන් අපි සහ අපි දෙපැත්තෙන්ම තම ගෞරවයෙන් ඉල්ලා සිටින්නේ මේ උත්තරීතර සභාවක් මේකට තෝරාපත් කරගන්න අයගෙන් බලාපොරොත්තු වෙනවා යම්කිසි කෝඩ් ඔෆ් එතික්ස් එකක්, යම්කිසි චර්යාවක්, අධ්‍යයනය මේ පිළිබඳව අධ්‍යයනය කරලා මිනිසුන්ට ගැළපෙන ආකාරයට, ශිෂ්‍යයන්ට බලාගෙන ඉන්න පුළුවන් ආකාරයට, මහ ජනතාවට බලාගෙන ඉන්න පුළුවන් ආකාරයට වගකීම් දරන ප්‍රකාශ කරන්නයි කියලා. එහෙම නැතුව මේකට මුවා වෙලා එකිනෙකාට අපහාස කරන්නත්, බොරු දේවල් ප්‍රකාශ කරන්නත්, නැති දේවල් මවලා මිනිසු තුළ භීතියක් ඇති කරන්නත් කටයුතු කරන්නට එපා කියලා අපි ඉතාමත්ම ගෞරවයෙන් ඉල්ලා සිටිනවා මේ සභාවේ සිටින සියලු දෙනාට.